Hi guys, ඔන්න අදත් චිල්බුවා තවත් සුපිරි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තිනවා. කොහොමද හරියටම හෙඩ්ෂොට් ගහන සෙටින් එක හදාගන්නේ කියලා. ඉතින් මේක 2GB RAM එකක් තියෙන ෆෝන් වලට නම් හරියටම හරියනවා. ඉතින් මේ ට්‍රික් එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් වැඩිපුරම 2GB RAM එකක් තියෙන වගේ ෆෝන් වලට. ඉතින් යාළුවනේ වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඔව් කට්ටිය මුලින්ම සෙටින් එකට යන්න. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. ඔව් කට්ටිය මාව තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකකුත් දාන්න. ඉන් මැච් කියන එකට යන්න. ඔව් කට්ටිය මෙතන තියෙන. ඊට පස්සේ මෙන්න මෙතන සෙන්සිටිව් කියන එකට යන්න. මෙන්න මේකේ කට්ටිය සේරම 200ට දාගන්න. ඉතින් දාගන්නවා 200ටම. මේ ෆ්‍රී කැමරා බටන් කියන අන්තිමට තියෙන එක 158ට විතර දාගන්න ඔය කට්ටියට හරවන්න එහෙම එතකොට පොඩ්ඩක් ලේසි වෙනවා. මට පේනවනේ මෙන්න හයි කියන එක තමයි වැටලා තියෙන්නේ. ඩිෆෝල්ට් කියන එක දාගන්න ඕනේ. කට්ටිය මෙන්න මේක දාගන්න ඕන. පස්සේ මේ විදිහට ආයෙත් එකක් වැටෙනවා. ඒක 200ට දාගන්න. මේ ටිකම 200ට දාගන්න. මේ විතර 158ට දාගන්න. හරි කියලා. ඊට පස්සේ කන්ට්‍රෝල් එකට ගිහලා ඔය කට්ටිය මෙන්න මේකට දාගන්න ඕනේ. ප්‍රිසිෂන් ස්කෝප් කියන එකට තමයි දාගන්න ඕනේ. පස්සේ යාළුවනේ ඔය කට්ටිය BR වල වාහනයක් ඩ්‍රයිව් කරනවා නම් මෙන්න මේකට දාගන්න. මේකත් ඔය කට්ටිය ලේසියෙන් මෙතනින් ඔය කට්ටියට වාහනේ තියෙන කොටස් ටික එහෙට මෙහෙට කරලා හදාගන්න පුළුවන්. ඉතින් හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු.